हाई गैस वाला साधारण पिंगण अभी यूट्यूब चैनल दिन तब इन वाला गुडाक मास धनुष की तमिल नलवा यदस गुडाक जनप्रिय वेच मूवी का मे फिल्म मेघ समहर बल्ल तति समहर बल्ल नति कटिया मेघ नमतम वेले पट्टदारी मे फिल्म मेघ ममत एक गुडाक आसम बल फिल्म मेघा मे फिल्म मेघ आप वालू गुडाक दिन मे फिल्म जनप्रिय होना मे स्टोरी लाइन गुडाक मस्तनाई मे कथा क्यूत मे कथा संपूर्ण दुआने विश्वविद्यालय गिहिल मुझे उपाधिधारी वेच तरण को इतने कोई जीवित हितव तरम सुंदर वेन इवे मैं हितव तर रखी अवस्था एट हमने मेघ तेक या जीवित बलापुर नोचे देवल या जीवित विन पटंगण इध मेवे तरंग पटंगण मे फिल्म मेघ नतर वेन्े विनस्म तन की मैं हितर गुडक मन स्टोरी एक्त मेघ तीयने दिग्ड रेन की आराधना करना काटी अभी चाहे सब्सक्राइब कर लाने वारे लाइक के अवत का अभी मूवी के कथा वहन मे इन अपेगत वीर मेघ नाम रघुवरण ति रघुवरण इंजीनियर के मे विद्य विश्वविद्यालय अयंगन तम इन्े कैंपस अवटेला मे विद्य अवृद्ध हादर ए ताम हरी रखियावाकने मे रघुटोने यागे श्रेष्ठ संबंध रखियावाकने अन्न एक हिंद मे अट ताम हरियम असाखमिलाने रघु की तात मेघ हिंद को रघुट बैन अद तुदेम रघुट बेल की मल्ली बैक तीयने एक हिंद याग मल्ल ऑफिस दाली रघु मेम हिटियाट हर इगन इंजीनियर एक हिंद कमी इंजीनियर अस्तावा ඒ තියාඩේම රස්සාව තාමස් සෙට්ටිලානේ. ඉතින් කොහොම හරි රඝු තාත්තා කෑගැසිල්ලත් එක්කම මල්ලියේ ගිහින් දාන්න මල්ලියත් එක්කන් යනවා. ඉතින් මේ ඔෆිසර් යන්නේ විරස්ම ජාතිය වයසකලයකින්. ඉතින් මේක රඝුගේ තාත්තා හත වසර දී විභාගේ පාස් වුණා කියලා අරන් දුන්න පොඩි මදුරුව වයසකලයා. ඉතින් මේක තමයි මම තාමත් පාවිච්චි කරන්නේ. රඝුට තාමත් හරියම වාහනයක් නැහැ. ඉතින් රඝුගේ මල්ලිගේ නම කාර්තික්. ඉතින් කාර්තික් ඔෆිස් එකට දාලා හයර් එකට ගියා රුපියල් 20 කුත් මල්ලිගෙන් ඉල්ලන් තමයි රඝු ගෙදර එන්නේ. ඉතින් රඝුට හරියට අස්සවන්න නැති හින්දා ගෙදරට ඔක්කොම කරන්න දා තියෙන රඝුට. इत मेघ हिंद गिदर बल्लू नावे गिदर अस्पस् करे मे हेमदेम करें रघु इत मेट कल इतर वेलावे रघु करे हर बुदीगण इत मेदेवे लोह विना रघु की अल्लू गिदट अलते कट्टी अक्नवा रघु गिदर कट्टी रेट कनगम मेघन कत्ता विनवा इत रघु अम्म की अल्लू गिदट आप कट्टे दूड़ तनिक निलियागे रघु की अम्म गुड़कला वर्णाकनवाह गिदट आप दखला रघु ताम मेक दखला इत रघु सायत करे कार्तिक लैपटॉप अरगण फेसबुक फेसबुक गिहिल्ला मैं अवगे रखिया विरहित उपाधिधारी ग्रूप सेलते पोस्ट की दस उदे रघुट मतवा इयर अम्म की देवलना निलियना रघु बलंड तेक् अल्लू दट बोले किसीकल बोले गंड की दटना मिथंत रघु दिनगण एकेम शालनी के रघुट मेवीलावे शालनी दखिन्न हमें मे हिंद रघु गिहिल्ला पड़ी दुर्दक्ने कदला उड़तु हिंदा मेके कामरे बलो इध मेघ बेलवट हरियट शालनी पेने मेम हर बल बल अतरे रघु की अम्म उड़दून इध मिथन अम्म वील तमस करात रघु एम कीला मेघ षेपर अन्नो इध मेम टिकवेला कनक अम्म तेक रघु टिकवेला कथाकर इन रघु मेवेला कीनो हिट मगे लंग आलू एग्गे उपाध्य पार्टी तीनो इकट मट अन्न रुपया दिधाकत ओण कीला तिंद रघु का सलिने अम्म मेड़ पुडक अफसट दी अम्म कीनो मन तातला वाट रुपया दिधाक तिन्ना कीला ए तन दस उदे रघु पार्टी आने लेते उन्ना अम्म रुपया देसी अग्गेला रघुट तीन अम्म की मेचर मट कन्न हमने कीला रुपया देसी या मेवेट गैव मद इत रघु करना मेघ तरगन या पार्टी आना दी पार्टी गी कट्टी हों बोड़ इध मेवेला रघु कीना मचा रुपया देसी आई मंगा ते तीन कीला यालू मुकुत की यालू की अवड़क ने बंग उबर अस्तावकर नैया कोहमारी पार्टी आती वेला रघु गेदरने विटत्तेनो इध मे गेदर आते रघु इपड़ी बैसकल शालिनी के वाहन हेपेनो इधम शालिनी वाहन बेहल बिल्ल रघु तेक्कर पैम गेवल पेनो एत रघु मेवेलावे हों वेमत इन्े रघु दाने मे इन्े शालिनी कीला इधे गेगाट आवाट पास गेनो मगे अम्मा यह गेदर हिंदी निलिया किन्ना कीला नम शालिनी इध मेवा गुडक देवल रघु मित्र कीवेनो इधन टिकवेलाट पास शालिनी पोर्ण इला रघु यागे अम्म को गेदर गेट टूर गीला कथा करो अम्म गेट आट आप शालिनी हाणवाड़ को बुताव हमुने गेला मिथन शालिनी बुरूट की मैं हमुने बील पार वेल इधला शालिनी अपने हंगण तम मे विद्य की मेवेला मेकहल रघुट हों बेन बेन अम्म गेय तोलट इकान उदय हर पास्तम अम्म वे पटंगाणी इयर बील आपेट अम्म हों रघुट गहन दी गहनक बैन मट मोड़ लज्जावधुने अल्लबुद्र के तम तमसे बील वेल इधि अरंगावे इध मेम बेन्ट रघुट मे किसी मतगने रघुट गिदरापट हरी मतकने मेघे पस्े हिच रघु गिहिल बैस अरंगनवा मे अरंगना अतरे शालिनी वाहन एट आयत रघु हेपेनवा रघुट मेतमा सिद्धि मतकने मेवेला रघु शालिनी बैनवा हपला मगे अम्म वील बोरगेला
ඉතින් මෙතන ශාරණිත් අනිත් පැත්තට කියනවා ඔයා නේ දුරදක්නිය කටවගෙන මගේ නිදන කාමරේ දියා හොරෙන් බලන් හිටියේ කියලා. ඉතින් මෙතන රඝු අහනවා ඔයා කොහොමද ඒක දන්නේ කියලා. ඉතින් ශාරණිය කියනවා ඔයාම තමයි ඊයරෑ මට වෙරි මතේ මේ දේවල් කිව්වේ කියලා. අපේ අම්මා සිනමාන ඉලියක් වගේ කියපු හින්දා තමයි මං එහෙම කරේ. ඒත් ඇත්තටම දැන් තමයි දැක්කේ ඒ තරම් ලස්සන නෑ කියලා. මම නික අම්මා කියපු හින්දා බැලුවේ. නැත්තම් මම ওই පැත්ත හැක්කලා බලන්නේ නෑ කියලා රඝු මෙතනින් යන්න යනවා. ඉතින් මේගෙන් පස්සේ පහුවෙන් දවුදේ ශාරණිය ඇවිල්ලා එහා පැත්තෙන් රඝුට කතා කරනවා. ඉතින් මෙතනදී ශාරණිය රඝුගෙන් සමාවත් ගන්නවා. ඒ රඝුගේ අම්මට එයා බීර හිටියා කියලා කියපු හින්දා. ඉතින් මේ වෙලාවේ රඝුත් කාමරේ තියා බලපුවකට සමාව ඉල්ලනවා. ඉතින් මෙතනදී රඝු කියනවා අම්මා කිව්වා වගේ සිනමා නිලියක් වගේ ලස්සන නැති වුණත් ඔයා ටෙලිනාට නිලියක් වගේ තරමට ලස්සනයි කියලා. ඉතින් මේගෙන් පස්සේ මේ දෙන්නා ගොඩාක් සමීපෙන් ආශ්‍රය කරනවා. ඉතින් ගොඩක් වෙලාවට මේ දෙන්නා එකටමයි කාලය ගත කරන්නේ. ඉතින් කොහොම කාලය ගත වෙලා යද්දී රඝු එක දවසක් ඉන්ටර්වයුව එකට යනවා. එවන රඝු හිතපු තරම් ඒ දේ සාර්ථක වෙන්නේ නැහැ. ඒ ඉන්ටර්වයුව එකනොත් රඝු ෆේල් වෙනවා. ඉතින් මේගෙන් පස්සේ රඝු ශාලනේ කෝවිලේ ඉන්නවා. ශාලනේ රඝුට කියනවා ලබන මාසෙ මගේ උපන්දිනේ. ඉතින් මට තෑග්ගක් විදියට iPhone එකක් හම්බෙයි කියලා. ඉතින් මේක අහලා රඝු ගෙදර ඇවිල්ලා මල්ලිගෙන් අහනවා iPhone එක කීයක් විතර වේද බං කියලා. ඉතින් කාර්තික් කියනවා රුපියල් 40000ක් විතර වෙයි කියලා. ඉතින් මේගෙන් පස්සේ පහුවෙන්දා රඝු යනවා කාර්තික්ගේ ඔෆිස් එකට. ඉතින් මේ යන්නේ කාර්තික්ගෙන් කීයක් හරි මේ ෆෝන් එක ගන්න ඉල්ල ගන්න පුළුවන් වේද කියලා බලන්න. ඉතින් මේ වෙලාවෙත් තමයි රඝු දකින්නේ කාර්තික්ට ඔෆිස් එකේ කට්ටියක් විහිළු කරන ගමන් ඔළුවට ගහනවා. ඉතින් මේක දැක රඝුවට කේන්ති යනවා. එයා ගිහිල්ලා මෙතන හිටපු කට්ටියට හොඳට සද්දයක් දාලා එතන ලොක්කා වගේ හිටපු එකාටත් කාර්තික් ලව්වම මූණට පාරක් ගහනවා. ඉතින් මේකෙන් පස්සේ අනිත් දවසේ උදේ කාර්තික් ගියා උඹද කියලා මැරෝ සෙට් එකක් රඝුගේ ගෙදරට හොයාගෙන එනවා. ඉතින් මෙතනදී කට්ටිය වට වෙලා රඝුවට ගහනවා. ඉතින් රඝු මෙතනදී ගහන්න යන්නේ නැහැ. රඝු හිතන් ඉන්නේ මේ වෙලාවේ තාත්තා ගෙදර ඉන්නවා කියලා. ඉතින් ඒක හින්දා මුකුත් කරන්න යන්නේ නැහැ. ඒත් රඝු පස්සේ තමයි දැනගන්නේ තාත්තා ගෙදර ඉඳලා නැහැ කියලා. ඉතින් නැහැ කියලා දැනගත්ත ගමන්ම රඝු කරපරයන්ට හොඳටම ගහන්න පටන් ගන්නවා. උණ්ඩ ගෙදරින් දුවන්නම රඝු ගහනවා. ඉතින් මේකෙන් පස්සේ තාත්තා ගෙදර ඇවිල්ලා රඝුට හොඳටම බයිනවා. ඉතින් තාත්තා මෙතනදී කියනවා තමසාවේ ගෙදරටලා නිකන් ඉන්න ගෙට්ටත් හතුර ඉන්නවද කියලා. අර කෝල් සෙන්ටර් වල ඕන තරම් ජොබ් තියෙනවා. ඔහෙට ඒ වගේ එකකටත් යන්න උවමනාවක් නැහැ නේද කියලා මෙතනදී තාත්තා බයින පටන් ගන්නවා. ඉතින් මේකෙන් පස්සේ බැරිම දන රඝු යනවා කෝල් සෙන්ටර් එකේ ජොබ් එකකට. ඉතින් මේකට යන්නේ නම් තාත්තා බැලපෙහින්ද නෙමේ. රඝුට ඕනේ ශාලනීට iPhone එකක් අරන් දෙන්න. ඉතින් මේක හින්දා මාසයක් වැඩ කරලා ඒ මාසෙ ඉවර වුණ ගමන්ම රඝු පඩියත් අරගෙන රස්සාවෙන් අයින් වෙනවා. ඉතින් රඝු ගෙදර ආවට පස්සේ අම්මට රුපියල් 10000ක් දෙනවා. ඉතින් මේ වෙලාවේදී අම්මා අහනවා 10000ක් විතරද ඔයාට හම්බුනේ 50000ක් නේද පඩිය තාත්තා ඇහුවා මම මොකද කියන්නේ කියලා. ඉතින් මේක රඝු නම් කියනවා තාත්තට කියන්න මම රස්සාවෙන් අයින් වුණා කියලා. එහෙම කියලා ඉතුරු 40000ත් අරගෙන රඝු යනවා iPhone එකක් ගන්න. ඉතින් මේ සල්ලිත් අරගෙන ගේන් එළියට බහිද්දිම රඝු දකිනවා කාර්තික් යන අප්සෙට් මූඩ් එකෙන් ඉන්නවා. රඝු ඇහුවාම කාර්තික් කියනවා මං තාත්තට රුපියල් 40000ක් ගිල්ල ගත්ත බිල් වගේයක් ගෙවන්න ඒත් ඒ සල්ලි ටික මගේ අතින් නැති වෙලා දැන් තාත්තරමට කියාගෙන බැරුව තමයි ඉන්නේ කියලා. ඉතින් මෙහෙම කියන ගමන් කාර්තික් හොඳනම අනන්න පටන් ගන්නවා. ඉතින් මෙතනදී රඝුට දුක හිතිලා iPhone එක ගන්න දීපු රුපියල් 40000 මල්ලිට දීලා නිකන් රෝසමලක් අරගෙන ශාලණිගේ උපන්දිනයට යනවා. ඉතින් මේ බර්ත්ඩේ පාර්ටි ගිහිල්ලා රඝු රෝසමල විතරක් දීලා සූපතනවා. ඒ වගේම පොඩි තෑගකුත් ශාලණිට දෙනවා. ඉතින් මේ තෑගේ තියෙන්නේ රඝු කලින් හදපු දුරදක්නිය. ඉතින් කොහොම හරි පාටියෙන් පස්සේ ගෙදර ඇවිල්ලා රඝු කාමරේට එලා හොරෙන් සිගරට් එකක් බොනවා. ඉතින් මේක තාත්තට මාට් වෙලා රඝුට තාත්තා ඇවිල්ලා බයිනවා. ඉතින් මේ වෙලාවේ රඝු තාත්තෙන් අහනවා ඔයා බයින්න මම සිගරට් එකක් බිව්වටද නැත්නම් රුපියල් 40000ක් වියදම් කරාටද කියලා. ඉතින් තාත්තා ඇත්තටම බයින්නේ සිගරට් එක විතරක් නෙමේ ආ රුපියල් 40000ට වෙච්ච දෙයක් නැති හින්දා. ඉතින් තාත්තා ඒකත් අල්ලලා තමයි රඝුට මෙතනදී බයින්නේ. ඉතින් තාත්තයි පුතාගේ මේ රණ්ඩු ආස්සේ අම්මා ඇවිල්ලා රඝුට කණ්ඩපාරක් ගහනවා. ඉතින් මේකට හොඳම අප්සෙට් ගන්න රඝු තනියම මුඩුදට්ටුවට ගිහිල්ලා කලින් හංගලා තිබ්බ අරක්කු වගේක් බොනවා. ඉතින් මෙහෙම අප්සෙට් මූඩ් ගහලා ඉද්දි එහා පැත්තෙන් ශාලණිය ඇවිල්ලා රඝුගෙන් මොකද්ද වුනේ කියලා අහනවා. ඉතින් මේ වෙලාවේ රඝු කියනවා අම්මා මට ගැහුවා තාත්තට වැන්න කියලා. ඒ වගේම කියනවා මට පොඩි ගාන ඉඳන් දාලා තියෙන්නේ දුෂ්ටයෙක්ගේ නමක්. මල්ලිට දාලා තියෙන්නේ වීරයෙක්ගේ නමක්. මම නිකම්ම නිකන් රඝුවරන්. ඒ වුණා මල්ලි කාර්තික්. ඉතින් මේ වෙලාවේදී මේක අහලා ශාලණිය කියනවා ඒත් මම නම් වැඩියෙන්ම කැමති කාර්තික්ට නෙමේ දුෂ්ටයා වෙච්ච රඝුවරන්ට කියලා. ඒත් ඒ වෙලාවේ වීර හිටපු හින්දා රඝුවට මේක හරියට තේරෙන්නේ නැහැ. අනිත් දවසේ රඝුගේ මල්ලි කාර්තිකුයි තාත්තයි වෙඩින් එකට යන ලෑස්ති වෙනවා. ඉතින් යන්න කලින් තාත්තා රඝුට කියනවා අම්මා ටික සනි මදි අපි එනකන් එයා බලා ගන්න කියලා. ඉතින් මේකට හා කියලා රඝු ඔලුව අන්නවා. ඉතින් මේකෙන් පස්සේ රඝු ආයෙත් කෝවිල්ට යනවා. මේ විදිහට කෝවිල්ට එලා ඉද්දි ශාලණිය ඇවිල්ලා රඝුගෙන් අහනවා ඔයා තාමත් ඊයේ වෙච්ච සිද්ධියට අවුලෙන්ද ඉන්න කියලා. ඒත් රඝුට මොකුත් මතක නැහැ. රඝු අහනවා ඔයා කොහොමද දන්නේ අම්මා මට ගැහුවා කියලා. ඉතින් රඝුට සාමාන්‍ය බිව්වට පස්සේ කිසිම දෙයක් මතක නැහැ. ඉතින් මෙතන ශාලණිය කියනවා ඔයාම තාම මට ඒකත් කිව්වේ. ඒ වගේ මම ඔයාලට තව වැදගත් දේකුත් ඊයරා කිව්වා. ඉතින් ඒකත් ඔයාලට මතක නැහැ. ඉතින් කරන්න දෙයක් නැහැ. ඔයාලටම තමයි පාඩු කියලා ශාලණිය එතනින් යන්න හදනවා. ඉතින් රඝු මෙතනදී කියනවා ආයෙත් ඒක කියන්නෝ කියලා. ඒ ශාලණිය ඒක කියන්නේ කැමති වෙන්නේ නැහැ. ශාලණිය කියනවා අමතක කරලා දඩුවමක් විදියට ඔයාම ආව එළියට එක්කන් යන්න කියලා. එහෙම වුණොත් මම ඊයරා කියපු දේ ඔයාලට ආයෙත් කියන්නම් කියලා.
ඉතින් මේ දේත් එක්ක රඝු ශාලිනියත් එක්කගෙන හෝටලයකට යනවා. ඉතින් මේ රෙස්ටුරන්ට් එකෙන් කාලා හවස එද්දි බීච් එකටත් යනවා. ඊයරා කියපු හැම දෙයක්ම ශාලිනි මේ වෙලාවේදී රඝුට කියනවා. ඉතින් මේ අතරේ රඝුට අම්මයන් කෝල් කීපයක්ම එනවා. ඒත් රඝු මේකක්වත් ආන්සර් කරන්නේ නැහැ. ඒ ශාලිනිත් කියනවා මේ කෝල් ආන්සර් කරන්න කියලා. ඒත් රඝු කියනවා අපි රණ්ඩු වුණාම සාමාන්‍යයෙන් මෙහෙම තමයි. මාසයක් යනකම්වත් කතා කරන්නේ නැහැ කියලා. ඉතින් මෙහෙම කියලා ටික වෙලාවකට පස්සේ ශාලිනීට එයාගේ හදිසි වැඩක් කියදෙනවා. ඉතින් ඒක හින්දා ශාලිනී එයා යාළුවෙක් එක්ක එතනින් යන්න යනවා. ඉතින් මේ හැමදේම ඉවර වෙලා රඝු සිමින් සැරේ එයා ගෙදරට යනවා. ඉතින් ගෙදරට ආවට පස්සේ එයා දකින්නේ එයා ගෙදර හැමතැනම මිනිස්සු පිරලා ඉන්නවා. ඉතින් ගේ ඇතුළට යන හදද්දිම කාර්තික් ඇවිල්ලා රඝුට බයිනවා ඇයි කෝල් එක ආන්සර් කරන්නේ නැත්තේ? අම්මට අමාරු වෙලා තමයි ඔයාට කතා කරලා තියෙන්නේ කියලා. ඉතින් මේ වෙලාවේ තමයි රඝු දැනගන්නේ එයාගේ අම්මා මේ වෙද්දි නැති වෙලා කියලා. ඉතින් රඝුට මේකට සැහැණ අවුල් යනවා. රඝු ෆෝන් එක ආන්සර් කරන්නේ නැති හින්දා තමයි මේ හැමදේම වෙන්නේ. රඝු ගියතුල් ඇද් දකින්නවා අම්ම මැරිලා ඉන්නවා. එන් තාතා රඝුව දැකපු ගමන් කේන්තින් ඇවිල්ලා බයින තමුසු තමයි අම්මව මරාගත්තේ. ඇයි තමුසුට කෝල් එක ආන්සර් ගන්න බැරි වුනේ? මම තමුසුට කලින් කියලාමයි ගියේ අම්මා අසනීප වෙලා බලාගන්න කියලා. ඉතින් මේ විදිය තාත්තා ඒ වෙලාවේ වේදනාවෙන් කෑ ගහනවා. ඉතින් රඝුට ගොඩක් දුක හිතෙනවා. රඝු තාත්තටත් වඩා අම්මට තමයි ළඟින්ම හිටියේ. කවදාවත් හිතුවේ නැහැ රඝු මෙහෙම දෙයක් වෙයි කියලා. අම්මා යවරුන් කරපු දේවල් එයා පොඩි කාලේ බලාගත්ත ඇටි මේ හැම දෙයක්ම රඝුට සිහිනයක් වගේ වැවෙන පටන් ගන්නවා. ඉතින් අම්මගේ මල ගෙදර වැඩ කළ දුරික අවසන් වුණාට පස්සෙත් තාතා තාමත් හිතන් ඉන්නේ රඝු හිඳ තමයි අම්මා මරුණේ කියලා. මේ හිඳ රඝුගේ මූණක් දිහාවත් තාතා බලන්නේ නැහැ. දැන් රඝුගේ තාත්තා රඝු කන්න වාඩි වෙලා ඉන්න තැනකවත් ඉන්නේ නැහැ. ටීවී එක බලන්න වාඩි වුණත් නැකිල්ල යනවා. ඉතින් මේ හිඳ රඝු ගිහිල්ලා උඩ තට්ටුවේ ස්ලැබ් එක උට්ට වෙලා ඉටිකොළ වලින් පොඩි මඩුවක් හදා ගන්නවා. ඉතින් මෙයා මේකේ තමයි ජීවත් වෙන්නේ. ඉතින් පහුවෙන්දා රඝුලා ගෙදරට තාත්තා කෙනෙකුයි දුවෙකුයි එනවා. ඉතින් මේ කෙල්ල ගොඩක්ම ලස්සනයි. ඉතින් මේ තාත්තා ඇවිල්ලා කියනවා ඔයාගේ අම්මා හිඳ තමයි මගේ දුව අද වෙද්දි ජීවත් වෙන්නේ. මගේ දුවගේ හදවතේ ආබාධයක් තිබ්බා. ඉතින් වාගේ අම්මා හදවත දන් දෙන්න ලියලා තිබ්බ හින්දා අද මේ වෙද්දි මගේ දුව ජීවත් වෙනවා. ඉතින් ඒ හින්දා ඒකට ස්තුති කරලා යන තමා මේ දෙන්නා වෙල්ලා තියෙන්නේ. මේකෙන් පස්සේ පහුවෙන්දා ඉඳන් රඝුවරණ පටන් ගන්නවා ගෙදර වැඩ ඔක්කොම කරන්න. ගෙදර අම්මා කරපු හැම වැඩක්ම රඝුවරණ කරනවා. මල්ලි ජොබ් එකට යන්න කලින් කෑම එක පවා රඝු හදලා දෙනවා. ඉතින් මෙහෙම දවස් කීපයක් ගත වෙනවා. ඉතින් දවසක් අර අම්මගේ අවයව බද්දයකින් ජීවත් වෙන්න පුළුවන් වෙච්ච අර කෙල්ල ඇවිල්ලා රඝුව හම්බෙනවා. ඉතින් මේ කෙල්ලගේ නම අනීතා. ඒ වගේ අනීතා කන්ට්‍රක්ෂන් කියන ආයතන අයිති වෙන්නේ මගේ තාත්තට. ඉතින් මේ ගොඩක් ලොකු කන්ට්‍රක්ෂන් කම්පැනිය. ඉතින් මට ඔයාගේ තාත්තෙන් දැනගන්න හම්බුනේ ඔයා ඉංජිනේරු විභාගෙත් කරලා උපාධියකුත් තියාගෙන ගෙදරටලා ඉන්නවා කියලා. ඉතින් ඔයාට පුළුවන් මගේ තාත්තා කම්පැනි එකට ඇවිල්ලා වැඩ කරන්න. ඉතින් ඔයාට ඒක හොඳ රස්සාවක් දෙන්නම් කියලා අනීතා මෙතනදී රඝුට කියනවා. ඉතින් මේකෙන් පස්සේ රඝුට මේ අනීතා කන්ට්‍රක්ෂන් ආයතනයේ ප්‍රධාන විජේරුවෙක් විදියට රැකියාවත් හම්බෙනවා. ඉතින් මේ ටික දවසකට පස්සේ රජයේ ගොඩනැගිල්ලක් හදන්න ලොකු ටෙන්ඩරයක් ඇඳවනවා. ඉතින් මේ ටෙන්ඩරේ ගන්න ගියාට පස්සෙ තමා මේ කතා දුෂ්ටයා රඝුට හම්බෙන්නේ. ඉතින් ඒ පුද්ගලයා තමා අරුන්. රඝු කලින් ඉන්ටර්වියු ගිය ආයතනයේ ප්‍රධානියගේ පුතා. ඉතින් මේකත් ලොකු කන්ට්‍රැක්ෂන් ආයතනයක්. ඉතින් ඔවුනුත් ඇවිල්ලා ඉන්නවා මේ ටෙන්ඩරේ ගන්න බලාගෙන. කොහොම හරි රඝු ට්‍රයි කරලා මේ ටෙන්ඩර් එක එයාගේ ආයතනට ගන්නවා. ඉතින් මේ හින්දා අරුන් රඝු එක්ක ගොඩක් තරහින් ඉන්නේ. ඉතින් ගෙදර ආවට පස්සේ රඝු මේ කන්ට්‍රැක්ෂන් වැඩේ ගැන එයාගේ තාත්තරයි මල්ලිටයි කියනවා. ඉතින් ඒ දෙන්නටත් ගොඩක් සතුටුයි. ඉතින් තාත්තා නොපෙන්නුවට හිතින් ගොඩක් සතුටු වෙනවා. ඉතින් ඒ වෙලාවේ අම්මත් හිටියනම් කියලා ඒ ගැන හිතලා රඝු ගොඩක් දුක් වෙනවා. ඉතින් මේ ගැන හිත හිතා උඩු තට්ටුවලා ඉද්දි ශාලිනී එතනට ඇවිල්ලා රඝුගේ හිත හදනවා. ඉතින් කොහොම හරි මේ ප්‍රොජෙක්ට් එක පටන් ගන්න මුල් ගලක් තියෙනවා. ඉතින් මේ මුල් ගල තියන්න එන්නේ අනීතා. ඉතින් රඝු දැන් අනීතට එයාගේ අම්මට වගේ තමයි සලකන්නේ. ඉතින් එයාගේ අම්මගේ හදවතින් ජීවත් වුණ හින්දා රඝු ඒ කෙල්ලට සලකන්නේ එයාගේ අම්මා විදිහටමයි. ඉතින් මෙතනින් පස්සේ බලා ගන්න පුළුවන් රඝු ශාලිනීත් එක්ක කාලය ගත කරනවා. ඉතින් මේ අතරේ අර ප්‍රොජෙක්ට් එක වැඩත් හිමින්සරේ කෙලිග යනවා. මෙහෙම යන අතරේ එක දවසක් රඝු දැනගන්නවා ඒ බිල්ඩින් එක හදන්න ගෙනත් තියෙන ගඩොල් බාල වර්ගයක් කියලා. ඉතින් මේ හින්දා රඝු වැඩබල්ල කට්ටිය බයිනවා ආපහු මේ ගඩොල් හරවලා යවන්න කියලා. ඉතින් මේකෙන් පස්සේ ඒ ගඩොල් බාපු කට්ටිය ඇවිල්ලා රඝුට සද්දෙකුත් දානවා. ඒත් රඝු ආයෙත් ගණන් ගන්නේ නැහැ. රඝු වෙන තැනකින් හොඳ ගඩොල් වර්ගයක් ගෙනල්ලා ආයෙත් වැඩේ පටන් ගන්නවා. ඒත් මෙහෙම ටික දවසක් යද්දි රඝු දැනගන්නවා මේ බිල්ඩින්ගේ ප්ලෑන් එක වෙනස් වෙලා කියලා. ඉතින් මේක කරලා තියෙන්නේ අරුන්. ඉතින් අරුන් මෙහි ඉන්න ඉංජිනේරු එක්ක සල්ලි වලට අරගෙන ඒ ඉංජිනේරු ලව්ව ප්ලෑන් එක මාරු කරවලා. ඉතින් මේක හින්දා දැන් හදලා තියෙන හැම ගොඩනගිල්ලක්ම ප්ලෑන් එකට අනුව නෙමෙයි හදලා තියෙන්නේ. ඉතින් මේක හින්දා දැන් කණුදාල හදලා තියෙන බිල්ඩින් එක සම්පූර්ණයෙන් කලන්ඩ වෙනවා. ඉතින් ඊට පස්සේ අරුන් මෙතනට එනවා. අරුන් ඇවිල්ලා රඝුට කියනවා මම තමයි මේක කළේ. ඔයාලට දැන් ආයෙ බිල්ඩින්ම කඩලා තමයි හදන්න වෙන්නේ. ඉතින් ආයෙ මේක හදන්න සල්ලිත් නැහැ. ඒ වගේම කියන දවසට මේ ප්‍රොජෙක්ට් එක බාර දෙන්න හම්බෙන්නේ නැහැ කියලා අරුන් ඇවිල්ලා මෙතන රඝුට අභියෝග කරනවා. ඒත් මේක අහලා රඝු මූණට ලං වෙලා අරුන්ට කියනවා ඒ උඹ දැක්කේ මගේ හොඳ පැත්ත විතරයිනේ. උඹ තාම මාව දුෂ්ටෙක් විදිහට දැක්කේ නැහැ. දැන් බලපන් අදින් නම් මගේ වැඩ කොහොමද කියලා. ඉතින් මෙහෙම කියලා ආයෙ රඝු බිල්ලිම කඩන හදන්න පටන් ගන්නවා. රඝු ගිහිල්ලා ගොඩක් මහන්සි වෙලා සිමෙන්ති කම්පැනි වලින් ඩිස්කවුන්ට් වගේකුත් ඉල්ල ගන්නවා. ඉතින් මේ විදිහට එයා වැඩේ ගොඩ දා ගන්න සෑහෙන ප්ලෑන් එකක් ගහනවා. ඉතින් මේ විදිහට මෙයා ආයෙත් මේ ව්‍යාපෘති වැඩ ටික පටන් ගන්න යද්දි දවසක් උදේ මේ ව්‍යාපෘති වැඩ කරන එක සේවකයෙක්වත් වැඩට ඇවිල්ලා නැහැ.
ඉතින් මේ ගැන හොයන්ගත් තමා රඝු දැනගන්නේ අරුන් මේ මිනිසුන්ට දෙගුණය පඩි ගෙවලා වැඩට එන එක නවත්තලා කියලා. ඉතින් මේ අරුන් හදන්නේ සැරින් සැරේ රඝු මේ ව්‍යාපෘතිය විනාශ කරලා දාන්න. ඉතින් මේ විදිහට ඉංජිනේරුව නැතු වුණාම වැඩ කරන්න කවුරුත් නැහැ. ඉතින් ඒ හින්දා රඝු කල්පනා කළා දැන්ට රැකියා නැතුව ඒ Facebook එකේ group වල ඉන්න උපායධාරීන්ව මෙයා කැඳවනවා. ඉතින් මේ group වලට වීඩියෝ එකක් දාලා ෂෙයා කරනවා බල කැමති නම් මෙතන වැඩ කරන්න එන්න කියලා. ඉතින් මේකත් එක්ක අනිත් දවස් ඉඳන් ගොඩක් ලොකු උපායධාරීන් පිරිසක් මේ ව්‍යාපෘතිය වැට්ටේට පටන් ගන්නවා. ඉතින් රඝුවත් හිතුවේ නැහැ ඒ තරම් කට්ටියක් මේකට එයි කියලා. මේ සිද්ධිය ගැන අරුන්ටත් ආරංචි වෙනවා. ඉතින් ඒ හින්දා බැරිම තැන අරුන් මැරේ වගේක් කියනවා මේ සයිට් එකේ ඉන්න අයට පහර දෙන්න. ඉතින් මේ මැරේ හින්දා එතන ගොඩක් වැඩ කරන ඉංජිනේරුවෝ තුවාලවලට ලක් වෙනවා. ඉතින් දැන් මේ අතරින් ගොඩ දෙනෙක් හොස්පිටල් එකේ තමයි ඉන්නේ. ඉතින් මේක ආරංචි වෙලා අරුන්ගේ තාත්තා අරුන්ව ගෙන්නලා බයිනවා මේ විදිහේ මැරයන් යවපේකට. මොකද ඒ දේ මීඩියා වලට ආරංචි වුණොත් ඒගොල්ලන් කම්පැනිට හොඳ නැහැ. ඉතින් මේ වෙලාවේදී අරුන්ගේ තාත්තා ඔෆිස් එකට රගුත් එනවා. රගු ඇවිල්ලා කියනවා ඔයාගේ පුතා මගේ වැඩ කරන ඉංජිනේරුවන්ට මැරෙව දමලා ගැස්සුවා. ඒකින්ද ඔයා පුතා අනිවාර්යයෙන්ම ගිහිල්ලා ඒගොල්ලන්ගේ සමාව ඉල්ලන්න ඕනේ කියලා. ඉතින් මේ වෙලාවේ කට කියවන ආපු අරුන්ටත් තාත්තා ඉස්සරහම රගු කණේ පාරක් ගහනවා. ඉතින් රගු මේ වෙද්දි මෙතන කතා වෙච්ච හැම දෙයක්ම රෙකෝඩ් කරලා තමයි තියෙන්නේ. ඉතින් මේ දේවල් මීඩියා වලට ගියොත් එහෙම මේගොල්ලෝ කම්පැනි එකට සැහැණ අලාභයක් වෙනවා. ඉතින් අන්තිමේදී වෙන කරන්නව දැන් නැත්තන අරුන්ගේ තාත්තා කියනවා අරුන්ට ගිහිල්ලා සමාව ගන්න කියලා. ඉතින් මේකත් එක්ක අරුණ හොස්පිටල්ලේ ගිහිල්ලා හැමෝගෙම සමාව ඉල්ලනවා. ඉතින් මේකෙන් පස්සේ මේ ප්‍රොජෙක්ට් එකේ වැඩේ දිගටම කෙරීගෙන යනවා. ඉතින් ටිකෙන් ටික මේ විල්ලිනේ විරුද්ධ කරන දවසත් ලඟ වෙනවා. ඉතින් රඝු මේ උත්සවයේ රැකමන් ඉද්දි අරුණ එනවා ආයෙත් රඝු එක්ක රණ්ඩු වෙන්න. අරුණ තාමත් මේ ගේම අතහැරලා නැහැ. ඉතින් මේ වෙලාවේදී රඝු ඒ ආපු මැරේ ඔක්කොටම අරුණ ඉස්සරහම ගහනවා. ඉතින් මේ රණ්ඩු අතරේ රඝුගේ ෂර්ට් එකක් తిරෙනවා. ඉතින් දැන් ෂර්ට් එක ඉවරට පස්සේ ඒක වෙඩින් ඕපන් කර යන්න බෑනේ. ඉතින් ඒක හින්දා අරුණගේ ෂර්ට් එක ගලවගෙන රඝු ඇඳ ගන්නවා. ඒ වගේම මේ ඕපනින් එකට අරුණත් එක්කන් යනවා. ඉතින් රඝුවරන් අරුණත් එක්කගෙන මේ බිල්ඩින් එකේ ඕපන් එකේ යන දවසෙන් තමයි මේ ෆිල්ම් ඉවර වෙන්නේ. ඉතින් ගයිස් මේ ෆිල්ම් ඉවර වෙන්න ඔය විදිහට. අපේ channel subscribe කරලා like එක comment එකක් දාන්න මතක කරන්නත් එපා. ඒ වගේම අපේ channel එකත් දිගටම නැදලා ඉන්න ඉස්සරහට මේ වගේ films ගොඩක් ගේන බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් කට්ටිය අලුත් movie එක හමු වෙමු. එතකන් ඔයාලා ජය වේවා.